Hello, so how are you? ඔයාට ඉංග්‍රීසියෙන් මෙන්න මේ විදිහ අදහස් ටිකක් කියන්න අවශ්‍ය වුණොත් ඔයාට ඒ පිළිබඳව දැනුම තියෙනවද? ඔයාට කියන්න ඕනේ මට වරදකාරී හැඟීමක් දැනෙනවා කියලා. මට වරදකාරී හැඟීමක් දැනෙනවා. ඒත් එක්කම ඔයාට කියන්න ඕනේ මට සහනයක් දැනෙනවා. මට සහනයක් දැනෙනවා කියලා. මට අසහනයක් දැනෙනවා. අසහනයක් කියන්නේ ටිකක් ඔයාට විවේකයක් නැති බවක් දැනෙනවා. එතකොට ඔය වගේ අදහස් ප්‍රකාශ කරන්න අපි පාවිච්චි කරන වචනයක් feel කියලා. F E L feel. I feel කියන එකෙන් අදහස දෙන්නේ මට දැනෙනවා කියලා. I feel මට දැනෙනවා. දැන් ඔයාට කියන්න ඕනේ මට වරදකාරී හැඟීමක් දැනෙනවා කියලා. මට දැනෙනවා කියලා කිව්වේ I feel කියන වචන දෙකකින්. වරදකාරී හැඟීමට කියනවා guilty කියලා. I feel guilty. අපි හිතමුකෝ ඔයා කරපු මොනවා හරි වරදක් නිසා තව කෙනෙක් ඒකට දඬුවම් විඳිනවා. ඉතින් ඔයාට එතකොට ඔයාට දැනෙනවා වරදකාරී හැඟීමක්. නැත්නම් ඔයා කෙනෙක්ව රවට්ටන්න හදනවා. එතකොට ඔයාගේ හිතට වරදකාරී හැඟීමක් දැනෙනවා. පැහැදිලිද? එතකොට ඔයාට කියන්න පුළුවන් I feel guilty. I feel guilty. I feel guilty. I feel guilty. මට වරදකාරී හැඟීමක් දැනෙනවා. අපි හිතමු ඔයාට තදබල හිස රදයක් හැදිලා තිබිලා ඒක සුව වෙනවා. ඔයාට අසනීපයක් හැදිලා තිබිලා ඒක සුව වෙනවා. එතකොට ඔයාට කියන්න පුළුවන් මට සහනයක් දැනෙනවා කියලා. මට සහනයක් දැනෙනවා කියන අදහසෙන් අපිට ගන්න පුළුවන් I feel relief. I feel relief. මට සහනයක් දැනෙනවා. I feel relief. relief කියන්නේ සහනය. I feel relief. මට සහනයක් දැනෙනවා. I feel relief. I feel relief. I feel relief. I feel relief. But you can say ඔයාට කියන්න පුළුවන් මෙන්න මේ වගේ තව පොඩි කොටසක් ඕනනම් එකතු කරලා. I had a headache. I had a headache. එහෙම නැත්නම් I had a terrible headache. මට දරුණු හිසේ කැක්කුමක් තිබුණා. I applied some balm. Now I feel relief. පොඩි වාක්‍ය තුනක් තියෙනවා. I had a headache. මට හිසේ රදයක් තිබුණා. I applied කියන්නේ මම ගෑවා. some balm ටිකක් ගෑවා. now දැන් මට සහනයක් දැනෙනවා. now I feel relief. I had a terrible headache. I applied some balm. Now I feel relief. Okay? Right. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් මට අසහනකාරී බවක් දැනෙනවා. අසහනයක් දැනෙනවා. අසහනකාරී බවක් දැනෙනවා. විවේකයක් නැති බවක් දැනෙනවා. Then you can say එතකොට ඔයාලට කියන්න පුළුවන් I feel unrest. I feel unrest. unrest කියන්නේ අසහනකාරී බව, විවේකයක් නැතිකම, විවේකයක් නැති ගතිය. I feel unrest. ඔයා කාලයක් එක දිගටම වැඩ කරනවා, මාසයක් විතර එක දිගටම එක නිවාඩුවක්වත් ගන්න නැතුව වැඩ කරනවා. සාමාන්‍යයෙන් නිදාගන්නේ බොහෝම කලාතුරකින් පැය කීපයක් විතර තමයි නිදාගන්නේ. හැමදාම නිදාගත්තත් පැය කීපයක් නිදාගන්නේ, පැය දෙක තුනක් තමයි නිදාගන්නේ. එක දිගටම කාලයක් තිස්සේ වැඩ කරනවා. එතකොට ඔයාට අසහනයක් දැනෙන්න පුළුවන්. විවේකයක් නැතිකම දැනෙන්න පුළුවන්. Then you can say I feel unrest. I feel unrest. මට විවේකයක් නැතිකමක් දැනෙනවා. අසහනකාරී බවක් දැනෙනවා. I feel unrest. Right. ඒත් එකම ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්වම පහළ තියෙන subscribe button එක press කරලා
අපේ channel එක subscribe කරන්න. මේ වගේ වටිනා videos දාපු ගමන් ඔයාට මේ දේවල් නරඹලා ඉගෙනගෙන ප්‍රායෝගිකව පුහුණු වීම කරන්න පුළුවන්. එතකොට ඔයාට කියන්න උනොත් එහෙම මට වේදනාවක් දැනෙනවා. ඒ කියන්නේ ඔයාගේ ශරීරයේ කොහේ හරි අතක හරි කකුලක හරි වේදනාවක් දැනෙනවා. You can say I feel pain. I feel pain. I feel pain. I feel pain. දැන් ඔයාට කියන්න උනොත් එහෙම මට දරාගත නොහැකි වේදනාවක් දැනෙනවා. දරා ගන්න බෑ ඒක හරි අමාරුයි. Then you can say I feel unbearable pain. I feel unbearable pain. මට දරාගත නොහැකි වේදනාවක් දැනෙනවා. I feel unbearable. Unbearable කියන්නේ දරාගත නොහැකි. I feel unbearable pain. I feel unbearable pain. ඒත් එක මොකක්ද කිව්වොත් එහෙම මට දැඩි වේදනාවක් දැනෙනවා. මට දැඩි වේදනාවක් දැනෙනවා. I feel terrible pain. I feel terrible pain. I feel terrible pain. I feel terrible pain. මට දැඩි වේදනාවක් දැනෙනවා. ඒත් එක මොකක්ද කියන්න ඕනේ මට තනිකමක් දැනෙනවා කියලා. I feel lonely. I feel lonely. I feel lonely. මට තනිකමක් දැනෙනවා. I feel lonely. මට තනිකමක් දැනෙනවා. I feel lonely. මට රස්නයක් දැනෙනවා. I feel hot. I feel hot. දැන් මේ දවස්වල සෑහෙන ලොකු රස්නයක් තියෙනවානේ. එතකොට ඔයාලට කියන්න පුළුවන් මට දරාගන්න බැරි රස්නයක් දැනෙනවා කියලා. මතකයි දරාගත නොහැකි කියන එක මම දැන් ටිකකට කලිනුත් කිව්වා unbearable. I feel unbearable hot. I feel unbearable hot. ඒකම කියන්න පුළුවන් ඕනනම් I feel terrible hot කියලා. I feel terrible hot. I feel terrible hot. I feel terrible hot. ඔයාට එතකොට කියන්න අවශ්‍ය වුණොත් එහෙම මට සීතල දැනෙනවා. මට සීතලක් දැනෙනවා. මට දරාගත නොහැකි සීතලක් දැනෙනවා. ඒකත් අර unbearable කියන වචනේ දාලා ගන්න පුළුවන්. I feel unbearable cold. Cold කියන්නේ සීතල. I feel unbearable cold. Cool නෙවෙයි cold. Okay? I feel unbearable cold. Unbearable කියන්නේ දරාගත නොහැකි කියන අදහස දෙන වචනේ. ඒක අයින් කරත් I feel cold. I feel cold කියන්නේ මට සීතලක් දැනෙනවා. I feel cold. I feel cold. මට නිදිමතක් දැනෙනවා. එතකොට මට නිදිමත දැනෙනවාට I feel sleepy. I feel sleepy. Sleepy නිදිමත. I feel sleepy. මට නිදිමතක් දැනෙනවා. I feel sleepy. මට සතුටක් දැනෙනවා. නැත්නම් මට සතුට දැනෙනවා. I feel happy. I feel happy. මට දුකක් දැනෙනවා. I feel sad. I feel sad. I feel sad. Okay? I feel sad. Okay? මට කනගාටුවක් දැනෙනවා. I feel sorry. I feel sorry. මට පහසුවක් දැනෙනවා. I feel easy. I feel easy. I feel easy. I feel easy. මට පහසුවක් දැනෙනවා. මට මහන්සියක් දැනෙනවා. මට මහන්සි. I feel tired. මට මහන්සියක් දැනෙනවා. I feel tired. මට බඩගින්නක් දැනෙනවා. I feel hungry. I feel hungry. මට තිබහක් දැනෙනවා. I feel thirsty. I feel thirsty. මට නිදහසක් දැනෙනවා. I feel free. I feel free. I feel free. I feel free. ඉතින් මේ වීඩියෝ එකේදී මම මේ feel කියන වචනේ භාවිතා කරලා ඒකත් එක තව adjectives ගොඩක් භාවිතා කරලා ඔයාලට සෑහෙන අදහස් ප්‍රමාණයක් කියලා දුන්නා. ඉතින් මේ දේවල් හොඳින් මතක තියාගන්න කතා කරද්දී හරි ලේසි වෙයි මේ දේවල් මේ adjectives ඔය sad, cold, hot, hungry ඒ වගේ වචනත් ඔයාගේ වචන මාලාවට එකතු කරගන්න. මොකද ඉංග්‍රීසි වචන ගොඩක් තියෙන කෙනෙකුට
ඉංග්‍රීසි වචන ගොඩක් Taman සතුව තියෙනවා නම් ඔයාට මේ භාෂාව කතා කරන්න හරිම ලේසි. ඒ නිසා තමයි මම බොහෝ වෙලාවට හැම වීඩියෝ එකකම වගේ කියන්නේ සෑහෙන වචන ප්‍රමාණයක් මතක තියාගන්න කියලා. Right. So let's meet with another useful video like this. So goodbye and take care.